ඉමේජ් සංදීප් YouTube channel එකට ඕගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අලුතෙන් ආපු ලැප්ටොප් එකක් ගැන කියන්න තමයි අද මම මේ වීඩියෝ එක ඇදුවේ. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා help එකක් දෙන්න. තියෙන්නේ ASUS සමාගම විසින් අලුතෙන්ම release කරපු ASUS Zenbook Pro Duo කියන ලැප්ටොප් එක. ඔයාලට පේනවා ඇති මේකේ තියෙන හොඳ ප්‍රීමියම් බිල්ඩ් ක්වොලිටි එක, ඇලුමිනියම් ගොඩක්ම high quality material පාවිච්චි කරලා තමයි මේක හදලා තියෙන්නේ. ඔයාලා දන්නවා මේක අපි අතට එන durability test එකකින් පස්සේ කියලා. වගේම මේකේ thermal management කරන මේ වගේ උපක්‍රමයක් යොදලා තියෙනවා. ඊළඟට අපි මේකේ ports ගැන කතා කරමු. මේ තියෙන මේ power connect එක. ඊළඟට HDMI port එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට තවත් display එකට මේක connect කරගන්න පුළුවන්. ඊළඟට standard USB port එකක් තියෙනවා. එතකොට මෙතන තියෙන thermal වලට support කරන ඇතුළට එළියට එයා එක ගෙනියන නික වාකවුල් වගේ ඒවා. ඊට අපිට මෙතන බලා ගන්න පුළුවන් තවත් standard USB port එකක්. එතකොට මේ device එකට මුළු USB port තියෙන දෙකයි. ඔයාලට USB port මීට වඩා ඕන වෙනවා නම් USB hub එකක් වගේ දෙයක් ගන්න වෙනවා. තවත් වාකවුල් කීපයක් මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ laptop එකේ screen දෙකක් තියෙනවා. දෙකම touch screens. ඊළඟට අපිට 3.5mm headphone port එක බලා ගන්න පුළුවන්. මේකට Harman Kardon technology එක තමයි support කරන්නේ. ඉතින් හොඳ sound output එකක් ඔයගලන්ට ගන්න පුළුවන්. මේ තියෙන USB type C කියන port එකක්. මේ වෙනකොට ඉතාමත් වේගෙන් data transfer කරන්න පුළුවන් port එකක් තමයි මේක. ගොඩක් දේවල් වලට මේක support කරනවා. හොඳ monitor එකකට output එකක් දෙන්න පුළුවන් මේකේ. හොඳ ක්ලියර් රූප බලා ගන්න පුළුවන්. මේ ලැප්ටොප් එකට Wi-Fi 6 පහසුකමක් ලබා දීලා තියෙනවා. ඉතින් හොඳට ස්ලෝ නෙවෙයි ගේම් එකක් උනත් ප්ලේ කරගන්න පුළුවන්. ඒ වගේම මේක Bluetooth පහසුකමක් දීලා තියෙනවා. ඒ වගේම මේ notebook එකේ audio tune කරලා තියෙන්නේ Harman Kardon. ඉතින් අපිට මේක හොඳ sound quality එකකුත් බලා ගන්න පුළුවන්. මේ ලැප්ටොප් එක content creators ලට ගේමින් කරන කට්ටියටම ගොඩක් වටිනවා. මේකට අපිට මෙවන පේන අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් drawing වගේ දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මේක මාකට් එකේ දෙන්න හොඳ ලැප්ටොප් එකක් content creators ලට එහෙම මේක durability ගැන ටෙස්ට් කරන වීඩියෝ එකක් මම පිටිපස්සෙන් දාන්නම්. ඉතින් මේ මගේ පළවෙනි වීඩියෝ එක ඩිවයිස් එකක් ගැන කරනවා. මේකේ අඩුපාඩු ඇති. අඩුපාඩු මොනවද කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.